ඒ වගේම හෙට ඉන්දියාවේ 10 වසර දෙවෙනි පාඩම. මේ විදිහටම මම මාස 3 සම්පූර්ණ සිලබස් එක කවර් වෙන වීඩියෝ ටික දානවා. ඒ හින්දා එක්සෑම් එකට ඕ ලෙවල් අප සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන මුහුණ දෙන නංගිලා මල්ලිලා ඒ වීඩියෝ ටික බලලා ඒගොල්ලන්ට අමාරු තැන්, මගහැරිච්ච තැන්, ඒ කියන්නේ සෙට් වුනේ නැති තැන් ටික අල්ලගන්න. ඊට පස්සේ පාස් ක්වෙස්චන්ස් ටික කතා කරගෙන යමු. හරි, වැඩි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. අපි ඉක්මනට වැඩේ කරමු. දැන් හරියටම රැය 11:42යි මම වීඩියෝ කරනකොට. මගේ ඉගෙන ගන්න ටිකක් කරගන්න එක තමයි මම මේ වැඩේ කරන්නේ. මොකද අපි දෙයක් ඉගෙන ගත්ත දෙයක් තියෙනවනේ. ඒක තව කෙනෙක් එක්ක බෙදා ගන්න එක තරම් ලොකු පිනක් මං දකින්නේ නෑ. මොකද අපිට දන්න දේ තව කෙනෙක්ට කියලා දෙන එක ඇත්තටම වටිනවා. මොකද ඉගෙන ගැනීමේදී අපි කොච්චර නම් මේ දුෂ්කර විදිහට ඒක අධ්‍යාපනය ඉගෙන ගත්ත එක අපි දන්නවා. ඒක ඉතින් තව කෙනෙක්ට ලබා දීම තමයි මගේ මේකේ ප්‍රධාන අරමුණ. හරි, පාඩමට යමු එහෙනම්.